අදත් අපිට තියෙන ජොබ් එකක් මෙන්න මේ රවුටර් එක අන්ලොක් කරගන්න තියෙන්නේ ZLT mobitel SIM එකක් දාන්න පුළුවන් රවුටර් එකක් මොඩල් නම්බර් එක තමයි ZLT S10 එකයි. එතකොට මේකේ S20 එකටත් මේ ක්‍රමේ හරියනවා. මේ රවුටර් එක අපි රීසෙට් කරගෙන තියෙනවා, SIM එක ගලවගෙන තියෙනවා, පවර් ඇඩැප්ටර් එක ප්ලග් කරගෙන තියෙනවා. ඊට පස්සේ wifi හරහා අපි කනෙක්ට් කරගෙන තියෙනවා ලැප් එකට රවුටර් එක. ඒතර මේක කරන්න තියෙන්නේ ඕනම SIM එකක් දාගන්න පුළුවන්. පොඩි වැඩ ටිකක් තියෙනවා. ඒ වැඩ ටික කරපුවම පස්සේ SIM එක අන්ලොක් කරගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ මේකේ IP එක වෙන 192.168.1.1 බ්‍රවුසර් එකක් ඕපන් කරලා ටයිප් කරපුවම පස්සේ මේ රවුටරේ පේජ් එකට යනවා. මම මේ පේජ් එකට ගිහිල්ලා තියෙන්නේ. ඒතර මෙතන පෙන්නනවා අපට මෙන්න මෙතන wifi හරහා අපි ලැප් එක කනෙක්ට් කරලා තියෙනවා කියලා. මෙන්න මේ පේජ් එකට ආවම පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන login කියලා බටන් එකක්. මේක ප්‍රෙස් කරන්න. එතකොට මේකේ login නම් ඉස්සර කරේ admin කියලා තමයි username එකයි password එකයි දෙකම admin කියලා තමයි log වෙන්න තියෙන්නේ. මේ setting වෙනස් කරනකොට username එක විදිහට administrator කියලා ගහන්න ඕන. password එක විදිහට පොඩි අකුරු ටිකක් තියෙනවා. ඒ ටික අපි මේ description එකේ දාන්නම්. ඒ password එක ගහන්න ඕන. ගහලා log වුණාන් පස්සේ අපිට ඊටු setting ටික හදාගන්න පුළුවන්. මම ගහනවා මෙතන administrator. simple තමයි administrator තියෙන්නේ. administrator password එක capital වලින් simple වලින් නෑ capital වලින් තමයි තියෙන්නේ. අපි ඒක යටින් දාන්නම්. හරි පාස්වර්ඩ් එකත් මම ගහගත්තා. මම ලොගින් කරනවා. මේක නෙව කරන්න. හරි ඔන්න රවුටරේ ඇඩ්මිනිස්ට්‍රේටර් පේජ් එකට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. මෙතන පෙන්නනවා ලිමිටඩ් කියන SIM එකක් දාලා නැහැ තාම අපිට. අපි කරන්න තියෙන්නේ දැන් මේකට SIM එක දාගන්න තියෙන්නේ. රවුටරේට SIM එක දාගන්නවා මම. SIM එක පොඩ්ඩක් දාගන්න අමාරුයි. හරි SIM එක දාගත්තා මං. SIM එක දාගෙන තියෙනවා. තාම කනෙක්ෂන් නැහැ. හරි ඊට පස්සේ ගන්න තියෙන්නේ මේක යන්න device setting වලට. device setting වලට ගිහිල්ලා මේකේ තියෙනවා advanced setting කියලා එකක් option එකක්. ඒකට යන්න ඒකේ යටම තියෙනවා band locking කියලා. ඒකට යන්න. ඒකට ගියන් පස්සේ මෙන්න මෙහෙම පෙන්නනවා. මේකේ band 3යි 5යි වල ටික් එක තියලා අනික් ඒවා ටික් අයින් කරගන්න තියෙන්නේ. හරි මම ඒවල ටික් අයින් කරගත්තා. ඊට පස්සේ හොඳට බලා ගන්න වෙන දේ මෙන්න මෙතන ඇප්ලයි කරන්න. මේක ඕකේ කරන්න. ඊට පස්සේ ටික වෙලාවකින් මෙන්න මෙතන කනෙක්ට් මේ ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වුණා කියලා අයිකන් එක වෙනස් වෙනවා. මෙන්න මෙතන LTE කියලා වැටෙනවා. ටික වෙලාවකින් ඔතන අප්ලෝඩ් එක ඩවුන්ලෝඩ් අයිකන් එක පෙන්නනවා. හරි ඔන්න අප්ලෝඩ් ඩවුන්ලෝඩ් එක පෙන්නනවා. ඊට පස්සේ තාම SIM එක ඇක්ටිව් වෙලා නැහැ මේකට. අපි කරන්න ඕනේ මේක තව සැරයක් ඇප්ලයි කරන්න ඕනේ. ආයෙත් yes කරන්න. ඊට පස්සේ SIM එක ඇක්ටිව් වෙයි.
එතන ටික වෙලාවක් ගන්නවා. හරි LTE කියලා වැටලා කනෙක්ෂන් එක ඇක්ටිව් වෙලා තියෙනවා. SIM එක ඇක්ටිව් වුණා කියලා එතන පෙන්වනවා. සිග්නල් ලෙවල් එකත් පෙන්වනවා. හරි. දැන් ඊට පස්සේ කරන්න තියෙන්නේ දැන් අපි මේ router page එක රීෆ්‍රෙෂ් කරලා බලමු. මේ වෙන full signal ආවා mobitel. දැන් කරන්න තියෙන්නේ මේ router page එක රීෆ්‍රෙෂ් කරලා බලනවා අපේ SIM එක අඳුර ගන්නවද කියලා. හරි මෙන්න වැටලා තියෙනවා LTE mobitel full signal තියෙනවා upload download තියෙනවා. දැන් අපේ router එක unlock වෙලා තියෙන්නේ. හරි අපිට Google එකට ගිහින් බලන්න පුළුවන් router වැඩ කරනවද කියලා. ඔකට පේන router එක unlock වෙලා ඕන තැනක දැන් යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. හරි ඕක තමයි අපිට පෙන්වන්න ඕමනා වුනේ. ඊළඟ වීඩියෝ එකෙන් අපි නැවත